Hello editors, ඉතින් ඔයාලා හැමදේටම සුබ දවසක්. ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ AR photo design YouTube channel එකත් එක්ක. subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහාට ගිහලා මුලින්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ super editing videos, Photoshop, Picsart, Inshot, Illustrator, Filmora වගේ ගොඩක් editors වලින් කොහොමද අපි edit කරගන්න කියලා සරලව මේ channel එකේ කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දැම්ම කියලා subscribe වෙලා like කරලා යාළුවන් අතර share කරන්න. ඉතින් අද කියලා දෙන්නේ කාර්බන් ඉෆෙක්ට් එකක් කොහොමද Photoshop එකෙන් අපි කරගන්නේ. ඉතින් මම මේ විදිහට Photoshop එක open කරගෙන create කරගෙන දිනවා A4 size එක. ඉතින් ඔයගොල්ලොන්ට ඕන ගන්න ෆොටෝ එක මෙතෙන්ට add කරගන්න. හොඳ පැහැදිලි ෆොටෝ එකක් add කරගන්නවා නම් ඔයගොල්ලෝ ගොඩක් හොඳයි. ඊට පස්සේ control D දීලා එක resize කරගන්නවා මම. ඉතින් resize කරගෙන ඔයගොල්ලෝ layer එක උඩ right click කරලා ඔයගොල්ලෝ smart object එකක් කරගන්න ඕනේ. ඊට පස්සේ එතන මේ layer එක උඩ මම double click කරාම ඔයගොල්ලන්ට පේනවා වෙනම tab එකකින් අපේ pitch එක open වෙනවා. කොහොමද ඔයගොල්ලෝ කැමති මොකක් හරි ක්‍රමයක් use කරලා මේව background එක remove කරගන්න. ඊට පස්සේ ඒක save කරලා ආයෙ අපේ පරණ tab එකටම එන්න. ආවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් ඒ tab එකේ background එක remove වෙලා තියෙනවා. මම මේකට පල්ලෙහා තියෙන background කියන layer එක ටික් කරලා මම මේකට මොකක් හරි පාටක් දෙනවා. ඔයගොල්ලන්ට කැමති නම් දෙන්න. ඒක නිසා මම දෙනවා පාටක්. මම ඒක ස්ටිඩ් කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් ඊට පස්සේ filters වලට ගිහිල්ලා උතන තියෙනවා filter gallery කියන එක. filter gallery ගිහිල්ලා එතන දෙවෙනියට තියෙන option එක මම දෙනවා cutout එක. දීලා මම settings ටිකක් එහෙම කරගන්නම්. ඔයගොල්ලොත් බලා ගන්න ගොඩාක්ම චෝර කරගන්නත් එපා. සාමාන්‍යයෙන් කරගන්න දැන් හොඳයි කියලා හිතන මට්ටමට මම මෙහෙම කරගෙන ඕකේ දෙනවා. ඕකේ දීලා ඔයගොල්ලෝ ඊට පස්සේ lasso tool එක select කරලා එයාගේ මම rock කියලා ගන්නවා. rock ගේ මූණ වටේ අද ගන්න ඕනේ. අදගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් selection එක ආවා. ඉතින් selection එක උඩ right click කරලා ඔයගොල්ලන්ට පේනවා ඉතින් copy එකක් ගන්න ඕනේ. copy එකක් අරගෙන ඔයගොල්ලන්ට ඊට පස්සේ copy එක ගත්තට පස්සේ වෙන්නේ වෙනත් layer එකක් අපිට හැදෙන එක විතරයි. ඉතින් ඒ ඔළුව තමයි layer එකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට ඕන on off කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ layer එකට ගිහිල්ලා control T දීලා මෙහෙම ලොකු කරගන්න ඕන ගොඩක්. ලොකු කරගන්න ඔයගොල්ලෝ ටිකක් ඇඟට වඩා ඔළුව ලොකු වෙන්න තියාගත්තා නම් හරි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් ඊට පස්සේ මේ filters වල තියෙන මේ option එකට ගිහිල්ලා මම ටිකක් මෙතන option වගේක් තියෙනවා. පළවෙනිට තියෙන එකෙන් අපිට පුළුවන් add කරන්න. ඊට පස්සේ 5 6 කියන option වලින් පුළුවන් පස්වෙනි එකකින් පුළුවන් අපිට මොකක් හරි යම්කිසි දෙයක් පොඩි කරන්න පුළුවන්. ඊට පස්සේ අනිත් එකෙන් කරන්න පුළුවන් ලොකු කරන්න. ඉතින් මම මේ කරන විදිය ඔයගොල්ලෝ බලාගෙන ඔයගොල්ලොත් කරගන්න එනවා. මේක මෙන්න හයි ලොක් කරන්නේ 6 වෙනි option එක use කරලා ඉතින් ඔයගොල්ලන්ටත් කරලා බලන්න. මේ විදිහට මම එහෙම කරලා okay දෙනවා. ඔක දුන්නා ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙයාගේ වම් නැහැ. මොකක් හරි චුටි අවුලක් තියෙනවා පාට ගිහිල්ලා වගේ. ඉතින් මම ඒකේ පාට සිලෙක්ට් කරලා ආයි brush tool එක අරගෙන ටිකක් ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට උනත් අද පාටක් අරගෙනත් ගන්න පුළුවන්. දැන් මේ වගේ ටික highlight වෙන්න පාටක් ගාලා මේක ඉක්මනට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති අද කොහොමද මේක කරේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට තේරුණා නම් like එකක් දාගෙන ඔයාලා යාළුවන්ට share කරන්න. මොනවාරි මේ වීඩියෝ සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් ඒකත් comment box එකේ comment කරන්න. ඉතින් මොනවාරි ප්‍රශ්නයක් આવුත් මම ඒකට උත්තර දෙන්නම්. ඉතින් ඊට පස්සේ filters වල තියෙනවා sharpen කියලා. sharpen එකට ගියාට පස්සේ යටම තියෙනවා unsharp mask කියලා. ඉතින් ඒකත් දෙන්න. ඒකත් දීලා මේ mount එක පොඩ්ඩක් එහෙම කරගන්න. මම මේ කරන settings ටික බලාගෙන okay දෙන්න. okay දීලා ඉතින් ඔන්න ඔය විදිහ තමයි වැඩේ වෙන්නේ. ඉතින් මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් මම ඉස්සෙල්ලා කිව්ව විදිහට පල්ලෙහා කමෙන්ට් කරලා like කරගෙන යන්න. ඉතින් subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝයක් දැම්මම ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔයාලා හැමදෙනාටම සුබ දවසක්. I've been dreaming on in my head like I've seen it. A life worth living is a life with